අයිබෝන් කියලා පිළිගන්නවා ශාන් බ්‍රෝ YouTube channel එකට. අද අපි කතා කරන්න ලැහැත්ති වෙන්නේ YouTube එකෙන් අලුතෙන්ම හඳුන්වා දෙන්න නියමිතව තියෙන YouTube Create app එක ගැන. No matter how simple or complex your ideas are, YouTube Create lets you bring them to life completely free of charge. Now, let's walk through how to create and edit projects. When you first open YouTube Create, you can tap the plus button to start a new project. ඉතින් ඔයාලා දන්නවා මේ වෙනකොට YouTube එකෙන් apps 4ක් නිකුත් කරලා තියෙනවා. ඉතින් අන්න ඒකේ පළවෙනිම app එක තමයි ඔයාලා මේ YouTube වීඩියෝ එක බලන YouTube app එක. ඊගාව app එක තමයි YouTube Kids කියන්නේ. ඒ වගේම YouTube Studio සහ YouTube Music කියන apps දෙකත් අපිට බලා ගන්න පුළුවන්. අලුතින්ම අපිට හඳුන්වා දෙන app එක තමයි YouTube Create කියන app එක. ඉතින් මොකක්ද මේ YouTube Create කියන්නේ? YouTube Create කියන්නේ මේ මම වගේ සහ YouTube creators ලා වෙනුවෙන්ම නිර්මාණය වුණු app එකක් තමයි YouTube Create කියන app එක. ඉතින් ගොඩක් කට්ටිය හුරු වෙලා ඉන්නවා තමන්ගේ අතේ තියෙන mobile phone එකෙන් smart phone එකෙන් YouTube video නිර්මාණය කරන්න, YouTube short නිර්මාණය කරන්න, YouTube එකට contents create කරන්න. ඉතින් අන්නේ content create කරන අය වෙනුවෙන්ම තමයි මෙන්න මේ YouTube Create කියන app එක හඳුන්වා දීලා තියෙන්නේ. අන්න ඒ විදිහට YouTube එකට videos create කරන අය වෙනුවෙන් ඒ videos edit කරගන්න YouTube එක විසින් හඳුන්වා දෙන app එක තමයි YouTube Create කියන්නේ. ඉතින් තාම මේ app එක ශ්‍රී ලංකාවට හඳුන්වා දීලා නැහැ. මේ YouTube Create කියන app එක දැනට අපි පාවිච්චි කරන CapCut app එකට සමානයි. CapCut app එකට සමාන වුණාට මේකෙදි අපිට ගොඩක් දේවල් අපිට කරගැනීමේ හැකියාව තියෙනවා. නමුත් CapCut app එකේ තියෙන features හැම එකක්ම මේකෙදි අපිට බලා ගන්න වෙන්නේ නැහැ. ඉතින් මේ app එක ගැන ඔයාලට දාලා අවබෝධයක් සහ මේ app එකෙන් මොනවද අපිට කරගන්න පුළුවන් කියලා අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක කතා කරනවා. ඉතින් මම මුලදී කිව්වා වගේ මේ app එක තාම ශ්‍රී ලංකාවට available නැහැ. ඔයාලට මෙන්න මේ විදිහට app එකට ගියාට පස්සේ ඔයාගේ YouTube account එක දීලා ඔයාලට මේකට log වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට log වුණාට පස්සේ අපිට මෙයාලගේ මේ app එක පිළිබඳව විස්තරයක් මෙන්න මේ විදිහට උඩින් බලා ගන්න පුළුවන්. ඉතින් අන්න ඒකට ගියාට පස්සේ ඔයාලට මේ app එක ගැන විස්තර බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ වෙලාවේ මේක කියවලා බලන්න යන්නේ නැහැ. ඉතින් ඔයාලට මේක app එකට log වෙද්දී ඔයාලට මේක කියවලා බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට app එක ඇතුළට ආවට පස්සේ screen එකේ මැද plus mark එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අන්න ඒක click කරපුවාම අපේ phone එකේ අපේ gallery එකේ තියෙන photos සහ videos මේ විදිහට වෙන් වශයෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මෙයාලා බෙදලා කැටගරි වශයෙන් photos සහ videos අපිට මෙයාලා මෙතනදී පෙන්නනවා. දැන් මම ලැහැත්ති වෙන්නේ වීඩියෝ එකක් edit කරන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන්න. ඔයාලට කැමති ප්‍රමාණයක් මෙතන photos සහ videos මෙතනට add කරගන්න පුළුවන්. අපිට අවශ්‍ය වීඩියෝ ටික select කරගත්තට පස්සේ අපිට මෙතන import කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අන්න ඒක click කරපුවාම මෙන්න මේ විදිහට අපේ වීඩියෝ එක මේ විදිහට timeline එකකට add වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයා වීඩියෝ එක උඩ click කරාම පස්සේ මෙන්න මේ විදිහට පහලින් ඔයාට විවිධ option බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මෙතන අපිට filter කියලා option එක බලා ගන්න පුළුවන්. ඉතින් අපිට ඕනේ filter එකක් අපිට මෙතනදී භාවිතා කරන්න පුළුවන්. ඉතින් මෙයාලා අපිට filters කිහිපයක්ම දීලා තියෙනවා. ඉතින් අපිට ඕනෙම filter එකක් මෙතනින් select කරගන්න පුළුවන්. එන්න මෙතන effects කියන එකට ගියාට පස්සේ අපිට යම් කිසි effects ප්‍රමාණයක් මෙතනදී බලා ගැනීමේ හැකියාව තියෙනවා. මෙතන අපිට effects කිහිපයක්ම බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ එක ඔයාලට ඕනේ විදිහට adjust කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාගේ brightness level එක ඔයාගේ වීඩියෝ එක ඕනේ විදිහකට අපිට මේකෙදී edit කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ වීඩියෝ එකේ ස්පීඩ් එක අඩු වැඩි කරගන්න මෙතනින් හැකියාව ලැබෙනවා. ඔයාගේ වීඩියෝ එකේ වොලියුම් එක ඔයාට ඕන විදිහට ඒක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ වීඩියෝ එක ඔයාට අවශ්‍ය විදිහට ඔයාට රොටේට් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාට කැමති විදිහකට ඔයාගේ වීඩියෝ එක රොටේට් කරගැනීමේ හැකියාවත් මේකේ අපිට ලබා දීලා තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාට මේ වීඩියෝ එකේ අනවශ්‍ය ඔයාට අවශ්‍ය නැති කොටසක් තියෙනවා නම් මේ විදිහට වීඩියෝ එකට ටච් කරලා ස්ප්ලිට් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයාට අනවශ්‍ය කොටස උඩ ටච් කරලා ඒක ස්ප්ලිට් කරගත්තන් පස්සේ මෙන්න මේ විදිහට ඔයාට මේක ඩිලීට් කරගැනීමේ හැකියාවක් මෙයාලා ලබා දීලා තියෙනවා. දැන් තමයි මේ ඇප් එකේ තියෙන විශේෂම කාරණාව ඔයාට කියලා දෙන්න යන්නේ. ඉතින් ඔයාට YouTube library එකේ තියෙන music
මේ ඇප් එකේදී පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඔයා YouTube එකට ගිහින් වෙනම ඩවුන්ලෝඩ් කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේ ඇප් එකේදීම අපිට ඒ මියුසික් ටික, ඒ මියුසික් ට්‍රැක් ටික අපිට මේකෙදී පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. මේ විදිහට ඔයාට no copyright music මේ ඇප් එකේදීම පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් අපි CapCut එකෙන් අපි මියුසික් ගත්තොත් ඒවට copyright වැදිනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට YouTube එක විසින්ම දෙන එයාලගේ මියුසික් ටික අපිට මේ ඇප් එකේදී පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයා ෆෝන් එකෙන් YouTube එකට content create කරන කෙනෙක් නම් ඔයාට මේ YouTube library එකේ තියෙන මියුසික් ඔයාට පාවිච්චි කරන්න වෙන්නේ ෆෝන් එකේ desktop mode දාගෙන. ඉතින් මේ විදිහට පාවිච්චි කරද්දී ඔයාට මේ ඇප් එකේදීම පාවිච්චි කරන්න හැකියාව ලැබෙනවා. ඉතින් මෙන්න මේක මම මේ ඇප් එකේ දකින විශේෂම ලක්ෂණයක්. මෙන්න මේ විදිහට මේ ඇප් එකට ආවට පස්සේ sound කියලා option එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අන්න එතනට ගියාට පස්සේ අපිට මේ විදිහට YouTube library එකේ තියෙන sounds අපිට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම sound effects සහ your music කියන එක යටතේ ඔයාගේ gallery එකේ තියෙන ඔයාගේ music මේකට add කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාගේ වීඩියෝ එකට මේ විදිහට edit කරන අතරතුරේදී ඔයාට මේකට sound add කිරීමේ හැකියාව තියෙනවා. මේ විදිහට record කියන icon එක ඔයාට touch කරන්න විතරයි තියෙන්නේ. ඔයාට මේක මේ විදිහට මම මේ දැන් මේ කියනවා වගේ ඔයාට මේ විදිහට record කර ගැනීමේ හැකියාව තියෙනවා. දැන් අපිට අවසාන වශයෙන් කතා කරන්න තියෙන්නේ කොහොමද මේ විදිහට එඩිට් කරගත්ත වීඩියෝ එක ඔයාගේ ගැලරි එකටම සේව් කරගන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට උඩින් මෙන්න මේ වගේ අයිකන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අන්න එක ක්ලික් කරාම ඔයාට එක්ස්පෝර්ට් කියලා එකක් බලා ගන්න පුළුවන්. අන්න එකට ගියාට පස්සේ මෙයාලා අහනවා ඔයාට මේක එක්ස්පෝර්ට් කරගන්න ඕනේ මොන ක්වොලිටි එකෙන්ද කියලා. ඉතින් මෙන්න මෙතන හයි ක්වොලිටි කියලා තියෙනවා. ඒ වගේම ස්ටෑන්ඩඩ් ක්වොලිටි කියන එකෙන් උත් ඔයාට මේක එක්ස්පෝර්ට් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාට හයි ක්වොලිටි එකෙන් ඕන නම් ඔයාට මේක high quality කියලා එක දීලා ඔයාට මෙන්න මේ විදිහට export කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඒක export වෙනවා අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන upload to YouTube කියන එක දීලා ඔයාට මේ වීඩියෝ එක එවෙලෙම YouTube එකට අප්ලෝඩ් කර ගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා මේ YouTube Create කියන app එක ළඟදීම ශ්‍රී ලංකාවට භාවිතා කිරීමේ හැකියාව ලබා දෙයි කියලා. මේ වීඩියෝ එකෙන් ඔයා මොනවම හරි දෙයක් දැනගත්තා නම් අනිවාර්යයෙන්ම ශාන්බ්‍රෝ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක තවත් යාළුවෙක්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මාව social media වලින් follow කරන්න. තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.